අද අපිට කවුරුවත් හිතපු නැති දෙයක් තමයි වුනේ. කිව්වොත් එහෙම PC එකට මොකද්ද උනේ කියලා හිතා ගන්න බෑ. මේ ෆෑන් එක පේන්න එක පෙන්නන්නේ නෑ බං. PC එකට මොකද්ද උනේ කියලා හිතා ගන්න බෑ. වීඩියෝ එක එක්ස්පෝට් වෙන ගමන් හිටියේ. එකපාරට අන්න මේක ඇතුලේ රත් වෙලා ගින්දර වගේ දුම දාන්න ගත්තා. මේක පේන්නේ නැතුව ගියා. බලන් උඩ ගානක් ගන්න. ඒ කොල්ලෝගේ PC එක නෑ. මොකද්ද වෙලා තියෙන්නේ? කොල්ලෝගේ PC එකට නෑ. ආ ෆෑන් එකක් දැම්මම. ෆෑන් එක කරලා රත් වෙලා හොඳටම. එක්ස්පෝට් එකේ තිබ්බා. අද ව්ලොග් එක යාළුවනේ. ඔයාලට එක්ස්පෝට් එකේ තිබ්බේ. ඔයාලට ව්ලොග් එක බලන්න විදියක් නෑ. ඔයාලට මෙන්න මෙහෙම වැඩක් කරන්න. ඒ කියන්නේ හෙට දාන්න ඕන ව්ලොග් එක අද රෙකෝඩ් කරලා තිබ්බේ. ඒ ව්ලොග් කෑල්ල ඔයාලට දාන්නම්, අන්කට්ස් දාන්නම්. ඒක පොඩි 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 මියුට් කෑල්ල ටිකක් දාලා ඒ ව්ලොග් එක එන්ජොයි කරන්න. සමාව වෙන්න යාළුවනේ. අද ව්ලොග් එක ඇත්තටම ලස්සන ව්ලොග් එකක් තිබ්බේ. ඒ ව්ලොග් එක හෙට දාන්නම්. මොකද්ද? ඇහුනේ. නෑ නෑ මොකුත් නෑ. මූ මෝඩයෙක් බං. ඒකට නෙමෙයි මෝඩයෙක් කරේ. ආ ඒ උඹට මෝඩයා කිව්වා ඒ. මට ඇහුණා මට මෝඩයා කියනවා. ඒ. ඌ කොහොමද මෝඩයා? දාමුකෝ. උඹත් මෝඩයා. ඊව් ඊව් ඩෙරිසි දාන එක ඊව්. මොකද්ද? ඊව් ඊව් ඩෙරිසි දාන එක. ඊව්. 1000ක් දානවා 1000ක්. ඊව් ඊව් ඊව්. ටීක් ටීක් දාපන් ගුණවර්ධ කියන එක. මොකද්ද ඔයාලට කියන්න තියෙන PC එක ක්‍රෑෂ් වෙන එක සම්බන්ධයෙන්? PC එක ක්‍රෑෂ් වෙන එක සම්බන්ධයෙන් ඉතින් උඹටත් හැපි නේ. දැන් අද අන්කට්ස් එකක් දාලා හෙට තියාගතයි ඒක. හෙට මැරෙන්න ඕනේ නෑනේ. එහෙම එකක් නෑ, එහෙම එකක් නෑ. අපි ඉතින් කොහොමද මහන්සි වෙනවද? අනේ අනේ අනේ. උඹට මහන්සි වෙන්නේ නැති එක. ආඩෝ වීඩියෝ ටික ගහලා ස්ටොක් කරා තෝ වගේ මම අර එක දවසේ ගහන්නේ. If you work hard, you can earn money. තනි. යා. ඌට තේරුන්නේ නෑ ඌ කියපු එක. If you are sleep too much, Yeah. And too money. මොකද්ද මෙතන වෙන්නේ? බෙමින්ද බොස්ගේ අද බෙමින්ද අද ආසම vlogs. අද ව්ලොග්ස් බෙමින්ද ආසම දේ. ආසම දේ. ආසම දේ සුස්තියේ. අද බලන්න බ්ලොග් එක බලන්න. ගයියාගේ ඔය අන්කට් වීඩියෝ එක එන්ඩ් ස්ක්‍රීන් එකට දාලා තියෙ අනිවාර්යෙන් ඉවරනත් එක්කම බලන්න. Okay. Okay, all done. වැඩදි බං වැඩදි නැත්තේ. ගංජා සීන් එක තමයි නේ. අවුලක් නෑ අවුලක් නෑ ආතල් ආතල්. සූස්තිමත් දවස්. සූස්තිමත් දවස්. ගංජා. ආ මොකද්ද හිතන විදියට අද මොකද ව්ලොග් එකට මොකද්ද වෙන්නේ අද? මුකුත් කරගන්න බැරි වෙන සීන් එකක් තියෙන්නේ. බලමු මොකක් හරි කරමු. හෙලෝ. උඹ ගෙදර පුටු ඕන නම් කියන් කියන්. මේ යකා දෙව. කෙලින් කියන්න බෑ. ඒ ව්ලොග් ව්ලොග් සියක් ගන්න. මං Instagram එකේ ෆලෝ කරගන්න. අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න එපා. Instagram එකේ ෆලෝ කරගන්න මේ අනේ නෑ නේ. ඉක්මනට අපි 10k followers ලා ගන්න. ගන්න. කීයද? ආ මේ අන්න කුණුහරුප කියනවා ටීක් දාන්න ගියා. ඒ බලන්නකෝ ඒකෙන් දැන් ටීක් දාන්න ගියාම ෆෝන් එක එඩිට් කරන්න ගියාම. ආ මේ මම මේ කො දැන් මේ යන්නේ නැද්ද? එක්සෑම් ඉවරද? එක්සෑම් 8 වෙනිදා ආයි ඊළඟ එක 8 වෙනිදා. නැති ගෑලි. ඈ? වැටෙන්නේ නැති ගෑලි. ආ එහෙමද? ඒ දැන් නතාලියා ගැන කියන්නේ නැද්ද? වැටෙන්නේ නෑ. ඇයි නතාලියා පාට් එකක් ගහ එක පාට්ට. මේ දවසක් අක්කව බය කරමු. හ්ම්. ප්‍රැන්ක් එකක් කරමු. මොකද්ද? කියන ප්‍රශ්න යාළුවනේ. ප්‍රොජෙක්ට් එකේ ෂෙයා කරලා මොකක් හරි ගේමක් ගන්න පුළුවන් නේද? ආ දැම්ම බලමු. මේ අපි බලමු මේ ව්ලොග් එක බලාගෙන බැලුවොත් එහෙම ඔයාලට අන්කට් එකක් මෙහෙම බුක් කරලා දාන්න. හෙට ගහනවා හෙට දානවනේ වගින්ට උඹට මහන්සි වෙන්න දෙයක් නෑ. හරියද? උඹ හිනාසයි වැටුණා නම් ඒ වෙලාවේ නේ වාරේ. ට්‍රැෆික් වැටෙනවට ආස මිනිස්සු. ෆෝන් එකක් ඔන් එකේ තියෙද්දි වැටෙන වැටෙනවට ආස මිනිස්සු. ආස මිනිස්සු. ඇත්තටම මේ ජුවාගේ ජීවිතේ මෙන්න මේ වගේ PUBG ජීවිතයක් ඒක ඇත්තටම. PUBG ජීවිතයක්. PUBG ජීවිතයක්. PUBG Free Fire. PUBG නේ. දේශාන්. බොටෙක් කොහා බොටෙක්. ඔව් ගහන්න බෑනේ. දඩ බොටෙක්. බලන්න මේ මේ ඉන්නේ බොට අල්ට්‍රා මැක්ස්. ඒ රෑට රෑට Free Fire ගහන එක. ෆ්‍රී ෆයර් වල ෆ්‍රී ෆයර් මේ දවස්වල ඉගෙන ගන්න. ඉගෙන ගන්න ගමන් හෙඩ්ෂොට් ගන්න. නෙමෙයි අපි දාලා නවත්තපුවෝ. මූ දාන මරිසි තමයි දාන්නේ හෙඩ්ෂොට් ගහන්න ඕනේ නැත්තම් මරන්න පුළුවන්. මොකද්ද? අනේ මන්ද මේ ව්ලොග් එක නම්. ඔයාලත් ඔහේ බලන් ඉන්න මමත් ඔහේ කියවනවා. ඇත්තටම කියනවා නම් PC එක පොඩ්ඩක් ලැග් වෙන සීන් එකක් තියෙනවා රත් වෙලා වැඩි ඉන්න තැන මේ පාර කට්ස් වැඩි සෑහෙන්න. ඒ නිසා වෙන්න නැති කියලා හිතනවා. කූලින් ෆෑන් කොච්චර තිබ්බත් ඒ ඉෂුව එක තියෙනවා ඒ එලෙසම. එම නිසා අපි අද මේ ව්ලොග් එක බලමු. ඉතින් මේ වගේ ව්ලොග් එකක් බලන් ඔයාලට ආතල් නැති ෆුල් සැපක් ගන්න පුළුවන්.. සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න සහ Instagram එක වගේම අපගේ WhatsApp channel එකට සම්බන්ධ වෙන්නත් අමතක වන්න එපා. එපා එපා එපා. කොපි ඕකේ මේ ඕකේ තියෙන්නේ මේක මේ කිජ්ජගේ ෆයිනල් එක තියෙනවා. මල්ලි මල්ලි වීඩියෝ එක දැම්මා අපි. කිජ්ජා මොකද? මල්ලි වීඩියෝ එක දැම්මා අප්ලෝඩ් එක දැම්මා. ඒ මගේ එක දාන්න නැතුව මේක දාන්නේ අවුල් වගේ නේ. මොකද්ද ඌ අවුල? ඒ ඒ මූ මගේ ව්ලොග් එක අප්ලෝඩ් වෙන්නෙත් නෑ තාම මේ වීඩියෝ කරන ගමන්. මම දැන් මගේ නම් ටයිම් නම් ටයිම් මං අටපහුව වෙලා ව්ලොග්ස් දාන්නේ බං. දැන් නැද්ද? අපි ගානට බං අර අපි බං උඹලා ජනියත් එක්ක උඹ කරන වැඩේ වගේ නෙමෙයි බං අපේ වැඩ. අපේ වැඩ බං පිළිවෙලට මූට ටයිම් එක ටයිම් නම් ටයිම් ටයිම් නම් ටයිම් අපි අටපහුව වෙලා දාන්නේ. අපි බං ෂෙඩියුල් එකකට ප්ලෑන් එකකට ගේම ගාන යන්නේ බං. මචං අපි අර සුපිරි බං සුපිරි සුපිරි. ඕකේ ඔයාලා බලන්න පුළුවන් තව සතියක් විතර යද්දි අපි ඔයාලා හමුවට එන්න. අපි ඇත්තම කිව්වොත් එහෙම මේකේ ප්‍රවීණයෝ මොකද අපි බ්ලොග් 75ක් දාලා තිනවා. මුන් මේ තව දවස් දෙකයි දෙන්නේ. ඔව්. ඇත්තටම කියනවා අපි දවස් 75ක් දාලා ඉවරයි දැන්. හරිද? තව දවස් දෙකයි දැම්මේ. තුනයි. මමත් ඔහොම ස්ටොක් කරලා ඉවර 30ක්. ඉතින් අපි ස්ටොක් කරලා නෑ අපි 30ක් ස්ටොක් කරලා නෑ. අපි පහයි අපිට තව මට බං මට නිදහස ඉඳයි තව දවස් තුනක්. රියැක්ෂන් තුනක් ගහලා තිනවා. කොටාලෑ ගෙදර එකක් ගහලා තිනවා. ඔව් ඒ ටික තියෙනවා. ඒ තවුල්නේ. ඇයි? අප්ලෝඩ් කරන්නට බැරි. අප්ලෝඩ් කරන්නේ අටට. අපි මුල අප්ලෝඩ් කරලා තිබ්බ වීඩියෝ 10ක් විතර. අපි නම් බං එහෙම කරන්නේ නෑ. අනේ ඔව් මුල 10ක් අප්ලෝඩ් කරලා තිබ්බා. 10කට 10ක් අප්ලෝඩ් කරලා තිබ්බා MCN කරපු හින්දා. 10ක් අප්ලෝඩ් කරා මුගේ මර්සි. ෆෝල්ඩර්ස් 15ක් තිබ්බා. ඔව් යකෝ. බොරු බොරු මර්සි ගන්න එපා ඔයා. බොරු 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 බොරු. ඔයාට අද බිමින්ද යුරේෂ් ඇත්තටම නාන හැටි බලා ගන්න පුළුවන් මගේ බ්ලොග් එකේ. නෑ නෑ. යන්න යන්න ගිහලා වොෂ් එක දාගෙන එන්න. නෑ බෑ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. වොෂ් එකක් දාගෙන එන්න බැරි. වොෂ් එකක් දාගෙන. ඔක නිශාන්ට පොඩ්ඩක් අල්ලන්න. එයා කියන්නේ. අපිට නම් කිසිම කලබලයක් නෑ අපි ව්ලොග් දානවා කියන නවතින අපි නවතින ගාන හිතා ගන්න බෑ අපිටත් හිතා ගන්න බෑ අපි කියන නවතින. නවතින නවතීද කියලා අපි හිතුනොත් 13000ක් 14000 කියන්න හැමදේම ඔයගොල්ලෝ වෙනුවෙන් තමයි. අපි මේ ඉඳන් අපි තව ටික දවසකින් ඇමරිකාවේ ඉඳන් දාන්න පුළුවන්. දාන්න පුළුවන්. මොකද තව කොහොමත් තව මාස තුනකින් මට ඕස්ට්‍රේලියාව පොඩි මේකක් තියෙනවා. ඩෙෂාන්ට යන්න වෙන්නේ. එතකොට මට අන්කට්ස් දාන්න. කොහොම හරි එක්කයි යනවා කොහොම හරි එක්කයි යනවා. ඩෙෂාන් try කරනවා. මේ අපිට ඔසි පොඩි තියෙනවා මේ එකක්. මේ ෂෝ එකක් තියෙනවා. බොරු මරිසි ගහන්නේ. ඔයාලා මගේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි සෙට්. ඒ වගේම අද ව්ලොග් එක ඇත්තටම මේක නෙමෙයි දාන්න තිබ්බේ. ඒ ව්ලොග් එකේ මම ට්‍රේඩින් සම්බන්ධයෙන් විස්තර ඔක්කොම ටික කතා කරනවා. ඒ නිසා ඔයාලා ගොඩක් කට්ටිය මැසේජස් දාලා තිබ්බා. අපි ගොඩක් කට්ටියගේ ඉල්ලීම යටතේ ඒක චේන්ජ් කරා ඒ සිස්ටම් එක. හෙට ව්ලොග් එකෙන් බලාපොරොත්තු වෙන්න. ඒ ගැන හැමදේම ඔයාලා ඉන් ඩීටේල් මං ඒ ව්ලොග් එක ඇතුලේ කියනවා. ඉතින් සමා වෙන්න. PC එක තාමත් අපි රිකවරි කරගෙන යන ගමන් අපි සෙට් වෙමු හෙට ව්ලොග් එකෙන්. හෙට ව්ලොග් එක අනිවාර්යයෙන්ම බලන්න.